කොහොමද ඔයාලට? ඉන්දියාවේ අයගේ සම ලස්සන කරපු ඕනම කෙනෙක්ට ස්කින් එක ග්ලෝ කරගන්න පුළුවන් උබ්ටන් පැක් එක ගැන කියා දෙන්නයි හදන්නේ. උබ්ටන් කියන්නේ ඉන්දියාවේ තියෙන ෆේස් පැක් වල තියෙන නමක්. මේක නම් මාරම ලස්සන වෙන්න පුළුවන් සත්කාරයක්. ඉතින් අපි යමු කොහොමද මේ උබ්ටන් ෆේස් පැක් එක නැත්තම් ග්ලෝ පැක් එක හදාගන්නේ කියලා බලන්න. අපිට ඕන වෙනවා කඩල පිටි, ඊට පස්සේ වෙනිවැල් ගැට. මේ තියෙන්නේ වැල් මදට මංජිෂ්ඨ කියලා හඳුන්වන්නේ. මේ තියෙන්නේ සුදු හඳුන්. ඊට පස්සේ අපිට ඕන වෙනවා වැල්මි. මේ හැමදේම සම ප්‍රමාණ වලින් එකතු කරගන්න සිංහල ආයුර්වේද බෙහෙත් බඩු කඩවල් වල මේ දේවල් ඔයාට පහසුවෙන්ම ගන්න පුළුවන්. කඩල පිටි කියන්නේ අපේ සමට ග්ලෝ කරන්න, සම පැහැපත් කරන්න නැතිවම බැරි දෙයක් නේ. ඒ නිසා ඒක එකතු කරනවා. මේ තියෙන්නේ වැල්මි. වැල්මි වලින් අපේ සමේ තියෙන අඳුරු පාට නැති කරලා සමට ලස්සන පැහැපත් බවක් වගේම පෝෂණයකුත් ලබා දෙනවා. මේ මම එකතු කරන්නේ වෙනිවැල් ගැට. වෙනිවැල් ගැට වලින් සම පෝෂණය කරලා සමේ තියෙන අඳුරු බව නැති කරලා සමේ තියෙන කුරුලෑ ලප කැලැල් මකන්නත් උදව් වෙනවා. කුරුලෑ කැලැල් එහෙම තියෙනවා නම් මේක තමයි මරුම පැක් එක. මේ එකතු කරන්නේ මම සුදු හඳුන්. සුදු හඳුන් ඉතින් අපි හැමෝම දන්න දෙයක් නේ. සුදු හඳුන් වලින් අපේ ස්කින් එක මාර විදියට ක්ලියර් වෙලා හරිම ලස්සන වෙනවා. ඒ නිසා අද උබ්ටන් එකට අපි සුදු හඳුනුත් එකතු කරනවා. මේ තියෙන්නේ වැල් මදට. මංජිෂ්ඨ කියන්නේ අපේ ස්කින් එක නැචරලි බ්ලීච් කරන ඒ කියන්නේ ස්වභාවිකව අපේ සම ලස්සනට පැහැපත් කරන දෙයක් තමයි වැල් මදට කියන්නේ. ඉතින් මේ දේවල් ටික සම ප්‍රමාණ වලින් එකතු කරලා ඔයා හොඳට මිශ්‍ර කර ගැනීම කරන්න ඕනේ. එකතු කරන ගමන් මිශ්‍ර කරගත්තත් කමක් නැහැ. නැත්තම් මේ විදිහට ඔයා පිරිසිදු වියලි බෝතලයකට දාලා හොඳට හොලවන්නයි තියෙන්නේ. ඊට පස්සේ ඉතින් ඔයාට තියෙන්නේ මේක පාවිච්චි කරන්න. ඔයාගේ සමේ තියෙන සියලුම ප්‍රශ්න විසඳ ගන්න, සමට ලස්සන ග්ලෝ ලුක් එකක් ලබා ගන්න නම් ඔයාට පුළුවන් ඉන්දියාවේ හැමෝම අයම හොර රහසෙන්ම පාවිච්චි කරන මෙන්න මේ උබ්ටන් ෆේස් පැක් එක පාවිච්චි කරන්න. මේක ෆේස් එකට වගේම ඔයාගේ ඇඟටත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඔයාට තියෙන්නේ වතුර චුට්ටක් හරි නැත්තම් යෝගට් එකතු කරන්න පුළුවන්. එහෙමත් නැත්තම් ෆ්‍රෙෂ් මිල්ක් ඔයාට එකතු කරගන්න පුළුවන්. මම නම් අද සාමාන්‍ය වතුරෙන් චුට්ටක් මේ විදිහට හදලා තමයි මේක පාවිච්චි කරන්නේ. ඔයාගේ මුළු ඇඟටම ඔයාගේ මූණට මේක පාවිච්චි කරන්න පුළුවන්. සතියට දවස් 3ක් 4ක් විතර පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳ ප්‍රතිඵල ඔයාටම බලා ගන්න පුළුවන්. ඒ නිසා ඔයාගේ සමට නැචරලි ග්ලෝ කරන, ඔයාගේ සම ස්වභාවිකවම ලස්සන කරන මේ වගේ සත්කාරවත් කරලා බලන්නකෝ. ඉන්දියාවේ ගොඩක්ම ජනප්‍රිය උබ්ටන් කියන ට්‍රීට්මන්ට් එක තමයි මං අද ඔයාලට කියලා දුන්නේ. මේක try කරලා බලලා මට ප්‍රතිඵල කියන්න. ඔයාලා හැමෝම ලස්සනට ඉන්න ඕනේ. මං ගිහින් එන්නම්. බයි. ආදරේ ගොඩක් හැමෝටම..